හොඳයි, එහෙනම් තැම්පත් වෙන්න. අපි තියෙන ගැටලු මේ වෙලාවේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ප්‍රශ්න ලියලා තියෙනවා මම හිතන්නේ. මෙහෙම දෙයක් ලියලා තියෙනවා, මේ භාවනාව කරපු කෙනෙක් වුණු වෙච්ච කෙනෙක් වෙන්න ඕනේ. සක්මන් භාවනාව සිදු කරන විට පළමුව වම සහ දකුණ පාදයේ ස්පර්ශයට අවධානය යොමු කරමින් භාවනා කරමි. ටික වේලාවක් එසේ සිදු කරන විට පාදයේ ස්පර්ශයට හොඳින් හිත යොමු වන අතර දිගටම කරන විට නිදිමත ගතියක් දැනේ. ඒ අතර පාදයේ හිදි ගතියක්ද කම්පන චංචල ගතියක්ද දැනේ. තවද පාදයේ තබන විට හිස දක්වා දැනෙන චංචල ගතිය දැනේ. ඒ අතර සිතුවිලිවලද පැමිණේ. නැවත පාදයට හිත යොමු කරමින් භාවනාව සිදු කරමි. මීට අමතරව සමහර වෙලාවට පාදයේ මස්පිඩු හැඹරීමක් සිදුවේ. එවිට වේදනාව දෙස බලමින් සක්මන් කරමි. මා ටික කලක් සිට සක්මන් භාවනාව හා ආනාපාන සතිය පුහුණු කරමි. ගරු ස්වාමීන් වහන්ස, භාවනා ඉදිරියට කරගෙන යාමට ගෞරවයෙන් උපදෙස් පතමි. තවද මාගේ සිත හරිම කනස්සල්ලෙන් පසුවේ. සංසාර බිය දැනේ. භාවනාව සාර්ථකව කරගෙන යන විට බාධා පැමිණෙන්නේ එවිට දිනපතා භාවනා කරගැනීමට නොහැකිය. ගරු ස්වාමීන් වහන්ස මට උපදෙස් ලබා දෙන්න. මේක තමයි ප්‍රශ්නේ. එතකොට දැන් මෙයා මෙන්න මේවා ආධුනිකයෙක් අහගෙන ඉන්නකොට දැනගන්න වෙනවා. මෙයා කියනවා සක්මන් භාවනා සිදු කරන විට පළමු මම වම සහ දකුණු පාදයේ ස්පර්ශයට අවධානය යොමු කරමින් භාවනාව කරමි. එතකොට සක්මන් භාවනාව කරනවා නම් කමඨහන වෙන්න ඕනේ. ආධුනිකයෙක් මේ කමඨහන විය යුත්තේ නම් ස්පර්ශ මෙම කකුල, ඒ කියන්නේ වම් කකුලේ පොළො මේ යටිපල්ල පොළොට ස්පර්ශ වෙනකොට ස්පර්ශ වෙන වෙලාවේ යටිපල්ලට අවධානයයි. මේ සිහි කිරීම නෙමෙයි කමඨහනේ ගුණය. සිහි කරන්නේ අවධානය ගන්න ආධුනික මට්ටමේ බැරි වෙනකොට කරන වෙන උපක්‍රමයක්. පස්සේ පහු වෙනකොට වම කියලා සිහි කරන ඒවා අත්හැරියට කමක් නැහැ. දැන් මෙයා එහෙම කියලා නැහැ, මේ හැමෝටම උපදේශක් දෙන්නේ. ඊට පස්සේ කාලයක් මෙහෙම කරනකොට ආධුනිකයෙක් නම් මම පොදු උත්තරයක් දෙන්නේ, ආධුනිකයෙක් මුලින්ම භවනා කරන්නේ හරියට මෙහෙම අවධානය තියලා කකුල බිම වදිනකොට අවධානය තිබීම තුළ කමනහන පවත්වගෙන යනවා නම් එයාට ටික වේලාවකින් දැනෙන්න ඕනේ මත් ස්වරූපයක් හෝ නිදිමත ස්වරූපයක් තමයි ආධුනිකයෙකුට පමණයි මේ. එතකොට මේ නිදිමත ස්වરૂපයක් දැනෙනව නම් එයා කරපු විදිහ භවනාව හරිය ආධුනිකයා. තවදුරටත් මේ නිදිමත නොසලකා හැරලා දිගින් දිගටම අර සතිය පැවැත්වීමෙන් හටගන්න දෙයක් තමයි මෙන්න මේ ಗುಣ ටික. මේ වගේ ಗುಣ මොනවා හරි ලැබෙන එක. ඒවට ධාතු ಗುಣ කියලා කියනවා. ඒ ධාතු ಗುಣ කියන්නේ Tamanට තේරෙන්න කියන වචනයක්. ඒකේ අර්ථයත් එහෙමම තමයි. කය හැදිලා තියෙන පඨවි ආභෝ තේජෝ වායෝ කියන මහා භූතවල සිහි කල්පනාවට අහු වෙන ස්වરૂප තමයි ධාතු ගුණ කියන්නේ. එතකොට මෙන්න මේවා හරි මෙයා කියන විදිහට පාදයේ ස්පර්ශයට හොඳින් හිත යොමු වන අතර දිගටම කරන විට නිදිමත ගතියක් දැනේ. මේ නිදිමත ගතිය හැමදාම දැනෙන්න බෑ. ඔන්න ඒක අවශ්‍ය දෙයක් නෙමෙයි. මුලින් දැනුණම ඒකෙන් ඊට පස්සේ දැනෙන්නේ නැහැ වෙලක් කරාට. නිදිමත ආවත් එහෙම පුංචි වෙලාවක් තත්පරයෙන් පංගුවක් වගේ කාලයක තියෙන්න පුළුවන්. මිසක් පහු වෙනකොට නිදිමත ගතියක් අපේක්ෂා කරන්න එපා ආධුනිකයෙක්. හැබැයි නිදිමත ඉක්මවලා එන ගති හැමෝම අපේක්ෂා කරන්න ඕනේ. ඒවා තමයි
පාදේ හිරිගතියක් කම්පන චංචල ගතියක් දැනේ. තවද පාදය තබන විට හිස දක්වා දැන්න චංචල ගතිය දැනේ. ඒ කියන්නේ ධාතු ස්වරූපයක්. ඒ අතර සිතුවිලිද පැමිණේ. ඉතින් මේක සාමාන්‍යයෙන් අර නිදිමත ඉක්මවන තරමට සක්මන් භාවනා ප්‍රගුණ කරොත් හැමදාම ලැබෙන්න ඕනේ ගුණයක්. එතකොට මෙයාගේ වැරද්දක් වෙලා නැහැ. හැබැයි දැන් මෙයා කියනවා කාලයක් තිස්සේ මේක කරා කියලා. ආනාපාන සති භාවනාවන්. එතකොට කාලයක් තිස්සේ කරනකොට මේ වෙන්න ඕනේ ගුණ මෙහෙමයි. ඉස්සෙල්ලා ආයාසයෙන් උත්සාහයෙන් සතිය පවත්වන්න ඕනේ ආධුනික මට්ටමේදී. සක්මන් භාවනාව කාලයක් කරනකොට ආයාසයෙන් තොරව නිරායාසයෙන් සතිය එන්න ඕනේ. මේක දෙකක්. දැන් ආයාසයෙන් සතිය පවත්වන මූලික කාලයට වැඩිය දියුණුයි භාවනාව නිරායාසයෙන් සතිය එන කාලේ. දැන් නිරායාසයෙන් සතිය එනවා නම් කකුල බිම වදිනකොට එතන භාවනාවට අවකාශ වැඩි. අවකාශ වැඩි කියන්නේ එයාට තියෙන්නේ එතකොට භාවනා කරන්න කාලයක් හොයන එක නෙමෙයි ඇවිදින කාලයේදී එන්න ඕනේ. ඒක සාමාන්‍ය ජීවිතයේදී ඇවිදින ඕන වෙලාවක එන්න ඕනේ. දැන් මේ මට්ටමට හැදෙන්න ඕනේ. හැමෝගෙම භාවනා දියුණු වෙනවා නම්. එතකොට එතන මෙයා ඒ විදිහට හුරු වෙන්න උත්සාහ කරලා නැහැ. හුරු වෙලත් නැහැ වගේ. ඒ වගේම තව තියෙනවා මෙයාට ටිකක් ප්‍රශ්න වෙන ඒවා. මෙන්න මේක ප්‍රශ්නයක් විදිහට සලකලා තියෙන ඒක වැරදි අර්ථයක්. කම්පන චංචල ගතිය දැනේ. තවද පාදයේ තබන විට හිස දක්වා දැනෙන චංචල ගතිය දැනේ. ඒ අතර සිතුවිලිද පැමිණේ. මේ සිතුවිලි පැමිණීම කියන එක සිතට අරමුණු වෙනවා කියන එක ආධුනික මට්ටමේ එනවා පහුවෙලක් වෙනවා. මේක නවතින්නේ නැහැ භාවනාවේ. සක්මන් භාවනාවෙන් කවුරුව උත්සාහ ගන්න එපා. හිතෙන දේ අමතක කරන්න. ඒක නෙමෙයි කමටහන. තව තේරුම් ගන්න ඕනේ මුලින් ඔය කයේ ධාතු ස්වરૂප දැනි භාවනා කරනවට වැඩිය ඒ ධාතු මොන සියුම් වෙන්න සිතේට එන අරමුණු වැඩි වෙනවා. ඒක වැරද්දක් නෙමෙයි. ඒක අසහනයක් බවට හරවගන්න එක තමන් කරන වැරද්ද. ඒක ඉන්න එක ගණන් ගන්න නැතුව අර ඇවිදීම කරන්න ඕනේ. එතකොට ඒ ගතිය අඩු වෙයි. දැන් එයාගේ තව කියලා තියෙනවා මෙන්න මේක වැරද්දක්. පාදයේ මස්පිඩු ඇඹරීමක් සිදුවේ. එවිට වේදනාව දෙස බලමින් සක්මන් කරමි. මේ ඇඹරීමක් කියන එක වෙන්න බෑ. භාවනාවෙන් මස්පිඩු ඇඹරෙන්න බෑ. ඒ ඇඹරීම කියන එක අර පාදේ ධාතු ගුණයක් තද ගතියක් හරි චංචල ගතියක් හරි එකට බොරු අර්ථකථනයක්. ඇත්තටම මේ කකුලේ මස්පිඩු ඇඹරිලා තියෙන්නේ ඉස්සර. ජීවිතේ එහෙම වෙලා ඇති. කෙන්ඩ පෙරලෙනවා වගේ වෙලා ඇති. ඒකේ මතකයක් මේ ඉන්නේ. නැතුව මෙතන වේදනාවක් දිහා බලන්න එපා. ඒකත් ධාතු ගුණයක්මයි. ධාතු ගුණය එක්ක ගැටුණු හින්දා පරණ මතකයක් එහෙම තමයි මේ විදිහට අපහසු වෙන්න හේතුව. ඒකින්ද ගණන් ගන්න නැතුව සක්මන් කරපුවා එහෙම ඇඹරීමක් සිදු වෙන්නේ නැහැ. ඒක එතකොට තමන්ගේ ගැටීමකින් ආපු ප්‍රතිඵලය. ඉතින් අහනවා පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ ඉදිරියට භාවනාව කරගෙන යන්නේ කොහොමද? දැන් ওই විදිහටම කරගෙන යන්න අර ඇඹරෙනවා කියන එක බොරුවට හදපු එකක්. ඒක ගණන් ගන්න එපා. සිතවිලියන එක නවත්තන්න උත්සාහ ගන්න එපා. ඒක භවනාවට හානියක් නෙමෙයි. කොච්චර සිතවිලි ආවත් සතිය පවතී. එන්න එක තමයි ඉදිරියට කරන උපදේශය. තවත් මෙහෙම කියනවා. තවද මගේ සිත හරිම කනස්සල්ලෙන් පසුවේ. මොකද්ද දැන් තියෙන කනස්සල්ල? භවනාවෙන් හදපු කනස්සල්ල. කනස්සල්ල මෙයා හදන්නේ සිතවිලි වැඩියෙන් එනවා කියන එක එයා කැමති නැති දෙයක්. ඒක අඩු වෙන්නේ නැහැ කියලා අඩු වෙන්න එක හොඳයි කියලා මතයක් හදලා. ඕක කනස්සල්ල. ඊළඟට මෙයාගේ කනස්සල්ලට ලොකු හේතුව තමයි කකුල ඇඹරෙනවා කියන එක. ඇඹරීමක් මෙතන නැහැ. ධාතු ස්වરૂපයක් දැනෙනවා. ඒක ඇඹරීමක් ලෙස තීන්දු කරලා තියෙනවා. ඒ තීන්දුව හින්දා ඉස්සර කෙන්ඩ පෙරලිච්චියකේ වේදනා සංඥා ටික දැන් මතක් වෙලා දුක් විඳිනවා. ඕක තමයි කනස්සල්ල. තමන් හදපු කනස්සල්ලා.
එක හිඳම් ගණන් ගන්න ඇතුව මෝඩය වගේ ඒක භාවනාවේ හැටි කියල කරානම් ඔය කනස්සල්ල අඩුව එච්චර මේක තමයි කරගෙන තියෙන්නේ. ඉතින් මහිතන්නේ ප්‍රශ්නේ ඒක එහෙම තමයි විසඳන්න වෙන්නේ. හැමෝටම පොදු වෙන්න උත්තරේ කිව්වේ. කරුණාකර අනිත්‍ය අනිච්ච දෙකේ වෙනස පැහැදිලි කරලා දෙන්න. මේවා අදාළ නැහැ මේ. අනිත්‍ය දැන් මේ සිංහල භාෂාවේ අකුරු වචන දෙකක්. දැන් මේක අර්ථයක් දෙන්න පුළුවන්. අර්ථයක් වැදගත් වෙනවද? දැන් බෞද්ධයෙකුට අනිත්‍ය අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන වචන ටිකක් තියෙනවා ධර්මයේ. ඒක වැදගත්කමක් තියෙනවා. ඒ වැදගත්කම තියෙන්නේ මොකටද කියලා දැනගන්න. දැන් බුදුහාමුදුරන්ට අනිත්‍ය අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය කියලා. ලක්ෂණ තුනක්. ත්‍රිලක්ෂණයේ තියෙන ලෝක ධාතුවටම සම වෙන එක. හැබැයි මේ ත්‍රිලක්ෂණය අවබෝධ වෙනවා කියන එක වචන ඉගෙනගෙන කරන එකක් නන්නේ. අනිත්‍ය හෝ අකුරු වෙනස් කරාම ප්‍රාණද සංඤකද ඕව වැඩක් නෑ මේකට. මෙහෙම තැනක් තියෙනවා. අනිත්‍යත් අනිත්‍ය කියන එක තුළ දුක නැති තැනක් තියෙනවා. මොකද මේ බෞද්ධයාට බෞද්ධයාගේ ඉලක්කය විය යුත්තේ දුක නැති තැනක් ලබා ගැනීම. සංසාරයේ දුක ඉන්නවා. දැන් ඒ අනිත්‍ය හරහා දුක නැති තැන් දෙකක් ගැන කියනවා බුදුහාමුදුරුවෝ. අන්න ඒක අවබෝධ කර ගැනීම ශ්‍රාවකයාගේ යුතුකමයි. මොකද සබ්බේ සංඛාරා අනිච්චා යදා පඤ්ඤාය පස්සති අත නිම්මින්දති දුක්ඛේ ඒ සමග්ගෝ විසුද්ධිය. එතකොට අනිත්‍ය මොකේ අනිත්‍යද? අර්ථය සබ්බේ සංඛාරා අනිච්චාති යදා පඤ්ඤාය පස්සති. යදා පඤ්ඤාය කියන්නේ මේ අර සාමාන්‍ය ජීවිතයේ තියෙන ලෞකික ප්‍රඥාව නෙමෙයි. ලෞකික ප්‍රඥාවට එහා ගිය එක. ලෝකෝත්තර ප්‍රඥාව. ඒ කියන්නේ ලෝකෝත්තර ප්‍රඥාව ලැබෙන්න නම් බොජ්ජංග වැඩෙන්න ඕනේ. ධම්මවිද්‍ය සම්බොජ්ජංග වෙන්න ඕනේ. එන්නේ මට්ටමේ තියෙන ප්‍රඥාවෙන් සියලු සංස්කාර අනිත්‍ය ලෙස දකිනවා නම් එතන දුක නෑ. එතන තියෙන නිවනයි. දැන් ඕක ලබා ගන්න භාෂාවක ගැටලුවක් බලපානවද? ඒකින්ද මෙතන අදාළ නැහැ. මේක සියලු සංස්කාර අනිත්‍ය ලෙස දැක්කින එක දුක නැති තැන. තව දෙයක් තියෙනවා. සියලු සංස්කාර දුක ලෙස දැක්කොත් එතනත් දුක නැහැ. ඒ වගේම සියලු ධම්ම අනාත්ම ලෙස දැක්කොත් එතනත් දුක නැහැ. ඉතින් ඔබට යන මාර්ගය තමයි සතර අතිපට්ඨානෙ වැඩි. ඒකින්ද මේ වචන පස්සේ ගිහිල්ලා වැඩක් නැහැ. කමටහන වඩන්න වැඩුවම් ලැබෙන ප්‍රතිඵල. වචනේ අනිත්‍ය වුණත් එකයි, වෙන වචනයක් දැම්මත් එකයි, සංස්කාරවල දකින්න තියෙන්නේ අනිත්‍ය ස්වરૂපයේ දකින්න වෙලාවේ එතන දුක නැහැ. ඒකින්ද වචනේ ගණගෙන නිමෙතෙන්ට යන්නේ ප්‍රඥා ශික්ෂාව වඩලා. ප්‍රඥා ශික්ෂාව වඩන්නේ බණ අහලා වැඩින්නේ නැහැ, තරක කරලා වැඩින්නේ නැහැ, ඉගෙනගෙන වැඩින්නේ නැහැ. ඒකායන ක්‍රමය සතිපට්ඨානිය වැඩිමයි. ඉතින් ඒකට යන්න ඉන්න මෙතන මේ තේරුමක් නැති ප්‍රශ්නයක් එතකොට. මෙහෙම ලියලා තියෙන සක්මනයි පරියංගය ගැන අවස්ථා දෙකක් ප්‍රශ්නයක් තියෙද කියලා දන්නේ නැහැ මෙතන. පාද ස්පර්ශයේ සිට තවමින් මම
වම දකුණ ලෙස සක්මන් කරමි. පියවර පහක් හයකින් පසු මා වම දකුණ නිරුද්ධ තේරුණාද පාද ස්පර්ශය දැනේ. බාහිර ශබ්ද සිතිවිලිද පාද ස්පර්ශයේද පයතමන විට කෙන්ඩවල හා ඔකුලේ ඇතිවන දැනීම් සියල්ල දැනේ. නැවත වම දකුණ ලෙස හොඳින් දැනේ. වරදක් ඇතොත් නිවැරදි කර දෙන මෙන් ඉල්ලාමි. මේ වම දකුණ ලෙස හැමදාම දැනෙන්න ඕනේ නැහැ. මොකද හේතුව? ඊට වැඩිය වටිනවා වම කියන සංඥාවක් නැතුව ස්පර්ශය විතරක් දැනෙනවා නම් අනාගතේ වටිනවා. මොකද වම දකින්නකොට වම අයිති කෙනා හා දකුණු අයිති කෙනා ඉන්න ඕනේ. බුදුහාමුදුරන්ගේ ප්‍රඥාවේ නැත්තේ අයිති කෙනායි. එදින්ද මෙතන වම දකුණ තේරෙන්න මූමනා කියන මතේ ඉන්න එපා. කරන විදිය කරගෙන යන්න වැරද්දක් නෑ. පරියංකය ගැන විස්තර එළිය තියෙනවා. ඒක ඉඳගෙන භාවනා කරන එක. සක්මණින් පසුව පරියංකයට ගිය විට හුස්ම නොදැනේ. ශරීරය තුළින් දැනෙන දැනීම් දෙස බලා සිටිමි. සිතිවිලි පැමිණෙයි. ඒ සිතිවිලි අතර ඇති හිස් අවකාශයට දකිමි. සමහර සිතිවිලි හඳුනාගත හැකිය. ඉතින් මේකේ මේ ඉදිරියට යාම සඳහා උපදෙස් පතමි. මෙහෙම කරගෙන යන්න සිතිවිලි අතර හිස් තැනක් තියෙන්නේ. හිස් තැනක් තියෙනවා නම් සිතිවිලි එන්නේ මනෝ විඥාණය. ඒ සිතිවිලි කියලා අපි කියන්නේ මනෝ විඥාණයෙන් එන අරමුණු වලට. ඒ මනෝ විඥාණයෙන් අරමුණු නැත්නම් චිත්ත නියාමය කොහෙන් හරි අනිත් විඥාන පහෙන් සිතක් ඇති වෙන්න ඕනේ. එතකොට එක්ක සද්දයක් ඇහි නැත්නම් ඇස් වහගෙන ඉන්නවන රූප වෙන්නේ ඇස් වහලා ඉඳා නැත්නම් කයින් මොනව හරි තියෙදි. එතකොට මොකවත් දැනෙන්නේ නැති තැනක් කියන එකක් මේ භාවනාවේ තියෙන්න බෑ. පුලුවන් තරම් වැඩිපුර භාවනාවේ සතිපට්ඨානයේ තේරෙනවා නම් කයෙන් දැනෙන අරමුණු වැඩියෙන් තේරෙන්න ඕනේ. ඒකින්ද මෙතන ලොකු ගැටලුවකුත් නෑ. කරගෙන යන්න තමන්ගේ අපේක්ෂාවල් වෙන දේවල් හිතන්න නැතුව ඒ කරගෙන යන විදිහට කරගෙන යන්න. ඒක සාර්ථක වෙයි. මේකේ ප්‍රශ්න දෙකක් ලියලා තියෙනවා. සක්මන් භාවනාව කිරීමේදී කයේ කයානුව බලමින් බැලීම කළ යුතු ආකාරය පහදා දෙන්න මෙන්න. එන්න පළවෙනි ප්‍රශ්නේ. ඒ කියන්නේ සක්මන් භාවනාව හෝ සතිපට්ඨානයේ තියෙන කායානුපස්සනාවේ ඕනම් භාවනාවක් සාර්ථක වෙන්නේ කයෙන් කයානුව බලන විට විතරයි. දැන් ඒක පැහැදිලි කරලා දෙන්න කියලායි කියන්නේ. පැහැදිලි කරලා දෙන්නම්. කයෙන් කය අනුව බලන එක පැහැදිලි කරන්න බෑ මට. ඒක භාවනාවෙන් ලැබෙන්න ඕන ප්‍රතිඵලයක්. නමුත් ඔයගොල්ලෝගේ කය කියන්නේ තමන්ගේ ශරීරයයි. කය කියන්නේ මේ දෙතිස් කුරප ටිකයි. තමන්ගේ ශරීරයයි. දැන් කයෙන් කය බලන එක තමයි අපිට කරන්න බැරි දේ දැන්න. දැනට අපි නොදන්න දේ කයෙන් කය බලන. අපි දන්න දේවල් තියෙනවා. තමන්ගේ ශරීරය ඇහෙන් බලනවා. එතකොට ඒක දන්න එක. ඒක මට ඉගැන්නියගේ කොයි වෙලේද ඔයගොල්ලෝ ඇහෙන් තමන්ගේ කය බලන්නේ? කොයි වෙලේද බලන්නේ? දැන් කයෙන් කය බලන්නනේ දන්නේ නැත්තේ. දැනට බලන විදිහ ටික හොයා ගන්නකොල තමන්ගේ ශරීරය ගැන. ඒ විදිහ නෙවෙයි කයෙන් කයෙන් කය බලනවා. ඇහෙන් කය බැලුවොත් සංසාරයක් හැදෙනවා. දැන් ඒක නම් අපි කරනවා. එතකොට ඇහෙන් කය බලපු තැන් මොනවද? දැන් කණ්ණඩියක් ඉස්සරහට ගිහින් කරන්නේත් ඒකයි. කයෙන් කය බලනවා නෙවෙයි ඇහෙන් කය බලනවා. දැන් ඔබ මිනිස්සුෙකුට උගන්වන්න දෙයක්ද මානෝ හිමිකමක්ද? හිමිකමක්. ඒක ආයෝ ගන්නල නැහැ කවුරුවා. ඔයගොල්ලන්ට කණ්ණාඩියෙන් තමන්ගේ ශරීරය බලන්න ඉගැන්වෙ කෙනෙක් නැහැ. මේක මිනිස්යාට ජාම්මයෙන් එනවා. තේරෙනවද?
දියුණු වෙනකොට ඉතින් කන්නඩිය ඕන්නේ. දැන් කන්නඩිය අර ටිකක් මෙතන ඉන්න වයසක අය දැන් ගෙදර තියෙන කන්නඩි මේස ගෙනියන්න බෑනේ ඔෆිස් එකටම. එතකොට මේකට කොච්චර බැහැ වෙනවද අපි කියනවනම් අර බෑග් එකේ දාගෙන පොඩි කන්නඩියක් ගෙනියනවා. මොකටද ඒ? ඈ බෑග් වල ඉස්සර වයස අයගේ ජීවන එහෙම ඒ කියන්නේ ආම් පන්නේ. ඒක නැතුව බෑ යන්න කොහෙවත්. ඒ කන්නඩි කෑල්ල ගෙනියන්නේ මොකටද? ඇහෙන් කය බලන්න. දැන් ගෙනියන්නේ නැහැ කවුරුවත්. ඇයි? ඒකට මල්ටි මීඩියා උපකරණ ලැබිලා තියෙනවා. තේරෙනවනේ. කන්නඩි ගෙනියන අය හනමිටිකාරය. දැන් හනමිටිකාරයන්ට දෙනවා ෆෝන් එක. ඒකේ තියෙනවා කයෙන් කය කයෙන් කය බලන්න පුළුවන් ඔබොත්තම. තේරෙනවනේ. දැන් ඉතින් ඒක හැමදාම කරනවා නේද? අන්නේ ඒක නෙමෙයි මේ කියන එක. ඔන්න එකක් අහක් කරා. දැන් බලමු තව ඒවා මොනවද කරේ කියලා. ඔය දෙදිස් කොනක ටිකට. දැන් ඇහෙන් කය බලනවා කියන්නේ ඉන්නේ ඒකයි. ඊළඟට කණෙන් කය බලලා තියෙනවා මෙච්චර කල්. කොහොමද ඉබෙන්නේ? ඒකත් නිවන් දකින්න මාර්ගයක් නෙමෙයි. සංසාරය හැදෙන මාර්ගය, දුක ගේන මාර්ගය, දුක හැදෙන මාර්ගය. එහෙන් කය බැලුවත් දුක හැදෙන මාර්ගය. දුක නිවෙන මාර්ගයක් නෙමෙයි. ඒක Tamanටම තේරෙන්නේ නැති. මොකද එන්නේ එන්න වයස වෙන්න වෙන්න කන්නඩි මේස ළඟට යනකොට දුක වැඩි. මන්නාකි මූණ රැලි වැහැලා කෙස්සි දිලා දුකද සැපද වුණා නෑ. ඉස්සර නම් එහෙම නෑ. මම අරයට වැඩිය ලස්සනයි. නැහන අහවල් නිලිය වගේ නළුවා වගේ. එතකොටත් ඇහෙන් කය බලලයි වයසට යනකොට අහවල් නිලිය වගේ කියන්න බෑ. අහවල් බැල්ලි වගේ හරක වගේ වඳුර වගේ එහෙම දුකක් වෙයි. තේරෙනවනේ? ඔය ඇහෙන් කය බලපුවම හැමදාම දිගට බලන්න ගියාම ලැබෙන දයවැද්ද ප්‍රතිඵලය. දැන් කණෙන් කය බලලක් තියෙනවා. දැන් නැත්තේ කයෙන් කය බලන විතරයි. මම මේ කියන්නේ ඔය කියන එකක්වත් නෙවෙයි කියලා. නැත්නම් මමට කොහොමද උගන්නන්නේ? දැන් දැනගන්න ඕනේ ඔයගොල්ලෝ කය මේ කණෙන් කය බලපු තැන් මොනවද? ඈ කණෙන් කය ඔය දැන් දැනු කිටිගම මේ වෙලාවෙත් බලන්න. දැන් සක්මන් කරන්න ගිහින් ප්‍රශ්න අහනවා. මම සක්මන් කරනවා ටික් ටික් ගාලා ශබ්දයක් ඇහෙනවා. දැන් හිතේ මේ කයෙන් කය බලලා ලැබිච්ච එකක් කියලා. ශබ්දයක් කොහෙන් ඇහෙන්නේ කාටද? ඇහැටද ශබ්දයක් දැනෙන්නේ? කනට. මේ ශබ්දය එහෙනම් කොහෙන්ද ශබ්දය ආවේ? තමන්ගේ දිදිස් කුණක පොඩේ. එහෙනම් දැන් හෘද වස්තුවේ ස්පන්දය දැනනවා, ශබ්දය දැනනවා. හන්දි නැමෙනකොට සද්දයක් ඇහෙනවා. ඔවා මොන කොහෙන්ද ඔය බලලා තියෙන්නේ? තමන්ගේ ශරීරියෙම. ඔව් කණි. දැන් ඔයිට වැඩි මොකක් ඕක දැන් භාවනා කරන්න ගියාම තමයි අර සද්ද ඇහෙන්නේ. ඇවිදිනකොට සද්ද ඇහෙනවා. කයි සද්ද. හෘද ස්පන්දනය ඇහෙනවා. සෙම සද්ද ඇහෙනවා. ගොරෝගර ගන්න සද්ද. ඒත් තමන්ගේ කය කණෙන් බලනවා. තව ඉතින් පිටමිනිසුන්ගේ ශබ්දවලට අනුව තමයි කය බලනවා. දැන් පෙලක් අය හොඳට ලස්සන ඇඳුම් ඇඳගෙන යනවා මිනිස්සු අතරේ. මොකටද යන්නේ? මොකෙක් හරි ගියයි කියලා. අරයනම් ලස්සනයි, හැඩයි, යන තාලය හොඳයි. ඉතින් කියන්නේ නැති වෙනකොට කරන්න දෙයක් නැහැ. දුකයි. තේරුණා? කිව්ව තමන්ගේම කය
කණින් බල. තේම ඒකට නේද හුඟක් ඔය ලස්සන ඇඳුම් පැළඳුම් අඩි උස දෙරපු හැම හුඟක් අයද දැන් මොකෙක් හරි කියයි මෙයා නම් ලස්සනයි කිය. තේරෙනවද? එහෙමත් බැලිලා තියෙනවා කණෙන් කය. ඊළඟට මේවා අඩුවෙන් බලනවා නාසයෙන් කය බලනවා. ඒ කියන්නේ තමන්ගේම ගඳ සුවඳ තමන්ටම තේරෙනවා. තේරෙනවද? ඔය දැන් සුවඳ විලවුන් වගේ දේවල් මුගක් භාවිත කරන්න අන්න ඒකටයි. තමන්ගේ කය සුවඳ වච්චරවන්න ඒ නාසයෙන් කය බලලා. තේරෙනවද? දිවෙනුත් අහම්බෙන් කය බලනවා. ඒ වැඩි බලන්න බෑ දිවෙන් කය තමන්ගේ කය. මේ හිටි ගමන් අර බල්ලන්ට වගේ වෙනවා. දාඩි එහෙම දාලා තියෙන වෙලාවක ඔව් දිව යන්තම් මේ මේ මූණේ තොලේ හැර ගැවුනොත් ලුණු රහ දැනෙනවා. තේරෙනවද? ඒවත් එතකොට දිවෙන් කයත් බලනවා. වැඩියෙන්ම බලන්නේ කව තමන්ගේ කය ගැන මනසෙන්. ඒක නම් කෙලවරක් නෑ. තේරෙනවද? ඒකත් දුක හැදෙනවා සංසාරය හැදෙන ක්‍රමයක්. මනසෙන් කය බැලුවම ලැබෙන ප්‍රතිඵල මොනවාද? දන්නේ මොනවත් ලැබෙන්නේ නැද්ද? මනසෙන් කය බලලා නැද්ද ඔයගොල්ලෝ? තමන්ගේ මනසෙන් තමන්ගේ කය. ඇහෙන් කය නෙමෙයි මේ. කන්නඩි මේසෙට ගිහ ළඟට ගියාම වෙන්නේ කන්නඩි ඉස්සරහට ගියාම ඇහෙන් කය. මනසෙන් කය දැක්ක බලපුවම එන්න බලන්න. දැන් මේ වාඩි වෙලා ඉන්නාට මෙන්න මේවා පැටලෙනවද? දැන් මෙහෙනම් හොඳයි ඒක අතකින් ෆිල් ගන්නකොට හොඳ ගුණයක් තියෙනවා. කාන්තාව උපාසකම්මල එක පැත්තක, උපාසක මහත්තුරු තව පැත්තක. දැන් ඔය ගොඩවල් දෙකේ ඉන්න කාට හරි නිකන් මේ මේ බණ තාලාවටත් ඇවිදින් හරි කොහේ හරි ඉන්නකොට මේ මේ ඔය දෙක දැන් ඉඳගත්තේ දෙපැත්ත තමයි. ඔය බණ අහනකොට එහෙම නිකන් මෙහෙම පැටලවිල්ලක් තියෙනවද කාට හරි? මම ගැහැණියෙක්ද පිරිමියෙක්ද කියලා ඔය ගැහැණු කෙනෙකුට හරි පිරිමි කෙනෙකුට හරි නිකන් මේක තේරුම් කරගන්න බැරි වෙන ගැටලු මෙහෙම වෙනවා. දැන් බණ අහනවා හරි කොහේ හරි මෙච්චර කල් ජීවත් වුණානේ දැන්. මං ගැහැණු කෙනෙක්ද පිරිමි කෙනෙක්ද කියලා අවිනිශ්චිත භාවය ඇති වෙලා තියෙද ජීවිතේ? නෑ නේද? ඈ එහෙනම් ඒ අන්නේ ඒක මං ගැහණිය කියලා තේරුනේ ඔය ගැහණි කියන්නේ මොකටද? මේ දෙතිස් කුණප ගොඩට. පිරිමි කියන්නේ මොකටද? දෙතිස් කුණප ගොඩට. එහෙනම් මම ගැහණිය කියලා තේරෙන්නේ ශරීරයටද? ශරීරය දිහා මනසෙන් බලපුවමද? ඈ එහෙනම් දැන් තමන් හැමදාම බලන තමන්ගේ ශරීරය දිහා බලන ක්‍රමයක් නේද? පැය 24ම ඇහැරලා ඉන්න වෙලාවේ මනසෙන් කය බලනවා. තේරෙනවද? ගැහණු පිරිමි බව විතරද මනසෙන් කය බැලුවම දැනෙන්නේ? පළ කයට හිතනවා දැන් මම උගත් ගැහණියෙක්, මං උගත් පිරිමියෙක්. කොහෙන්ද ඔය උගත් චමත් ආරූඪ වෙන්නේ කොහෙටද? උගත්කම අයිති කාටද බැලුවම්? මම උගත් කියලා තියෙන්නේ මොකද්ද? අයිඩෙන්ටිටි එක. අයිඩෙන්ටිටි එක කියන්නේ මොකක්ද? ඔය දෙතිස් කොනම ගොඩේ ඡායාව. දැන් එහෙනම් තමන් දැන් තමන්ටම තේරෙනව නේද මං අවුරුදු 60 ඉක්මවපු කෙනෙක්. මං තරුණ කෙනෙක්. මං මහලු කෙනෙක්. මං දරුවෙක්. මං ගැහැණියක්, මං පිරිමියෙක්, මං පොහොසතෙක්. මං ඉන්නේ ඕස්ට්‍රේලියාවේ, ලංකාවේ නෙවෙයි. අපි ඉන්නේ දැන් මම ඉන්නේ බිස්බෙන් වල.
ඔය කොහෙන්ද ආවේ? බිස්පින්නොල ඉන්නේ කවුද? දෙතිස් කුණුඹ ගොඩ. ඔය කය නේද තියෙන්න ඕනේ. එහෙම තීන්දුවක් ගත්තේ කයෙන් කය බලලා නෙමෙයි. එහෙම තීන්දුව ගත්තේ මනසෙන් කය බලලා. එහෙනම් ජීවිතේ නිින්ද ගියේ නැති හැම විටම මිනිස්සේ තමන්ගේ ශරීරය දිහා බලන්නේ මනසෙන්. මං අම්ම කෙනෙක්, මං කසාද බැඳපු කෙනෙක්, මං දික් කසාද වෙච්ච කෙනෙක්, මං කසාද මෙච්චර බැඳපු කෙනෙක්, ඔය ඔක්කොම කොහෙද තියෙන්නේ? කය දිහා මනසෙන් බලන්නේ. එහෙනම් දැන් ඔන්න ඔය මනසෙන් කය බලපුවම ලැබෙන කිසිම ප්‍රතිඵලයක් හෝ ඇහෙන් කය බැලුවම ලැබෙන කිසිම ප්‍රතිඵලයක් හෝ කනෙන් කය බැලීමෙන් ලැබෙන කිසිම ප්‍රතිඵලයක් හෝ නොලැබෙන ක්‍රමය කයෙන් කය බැලීමයි. තේරුණානි? එහෙනම් ඔයගොල්ලෝ සක්මන් කරනවා දීමෙන් සක්ම භාවනාව කියන්න කෝක ඕනම සතිපට්ඨාන භාවනාවකට පොදී මම සක්ම භාවනාව ගැන විතරක් කියන්නම්. කවුරු හරි සක්මන් කරනවා. සක්මන් කරනකොට හරියට කමඨහනේ සතිය පවත්වනවා නම් අර කයේ ධාතු ස්වરૂපයක් තේරෙන මට්ටමකට භාවනාව දිනු වෙනවා නම් ඒ තේරෙන මොහොතේ මම ගැහණිය කියලා තේරෙනවාද? මම පිරිමේ කියලා තේරෙනවාද? අන්නේ එහෙනම් එතන මොන මොකෙන් ඉන්නේ? එහෙනම් මනසෙන් කය බලන්නේ නැහැ නේද එතන? කනෙන් කය බලන්නේ නැහැ නේද එතන? ඒතර ධාතු ගුණයට ඇලින් ගැටින් නැතුව ඒ කමඨහන මේ ඉන්නවනම් මං උගතෙක්, මං පොහොසතෙක්, මං අම්මා කෙනෙක්, මං තාත්තා කෙනෙක්, මං දරුවෙක්, කොහොම තේරෙනවද? තේරෙන්නේ නැහැ. අන්න එහෙම තේරෙන්නේ නැතිව කමඨහනේ සතිය තියෙන තැන කයෙන් කය බලනවා. තේරෙන්නේ? ඔබට කියනවා කයෙන් කය බලන්න. පුළුවන් නම් ඔතෙන්ට යන්න. ඒක නිවන් මාර්ගය. මනසෙන් කය බැලීම සංසාරය හැදෙන මාර්ගය. තේරෙන්නේ? ඒක හින්දා බුදුහාමුදුරු දේශනා කරනවා මෙන්න මේ හතර නිවන් මාර්ගයයි. කායේ කායානුපස්සී විහෙරති. කයෙන් කය බලමින් වාසය කිරීම නිවන් මාර්ගයයි. කයේ දැනෙන වේදනාව කයෙන් බලලා බලන එක නෙමෙයි, කයෙන් දැනෙන වේදනාව මුලින් වේදනාවෙන්ම බලන්න පුළුවන් නම් ඒකත් නිවනයි. නිවන් මාර්ගයයි. වේදනාසු වේදනානු වේදනානුපස්සී විහෙරති. ඒකත් නිවන් මාර්ගයයි. සංසාර මාර්ගය නෙවෙයි. ඊළඟට කයෙන් ඉස්සෙල්ලා මේවා කය හරහා ලැබෙන ඒවා ගන්න ඕනේ. නැතුව මේ ඇහෙන් එන ඒවා, මනසෙන් එන ඒවා මේවා කරන්න යන්න බෑ කාටවත්. කවුරු හරි කෙනෙක් කයෙන් ඇතිවෙන අරමුණක හටගත්ත සිත ඒ සිතෙන්ම බලනවා නම් චිත්තේ චිත්තානුපස්සී විහෙරති. ඒකත් නිවන් මාර්ගයයි. සංසාරයේ හදන මාර්ගයක් නෙවෙයි, දුක ඇතිවෙන මාර්ගයක් නෙවෙයි, සත්ව පුජ්‍යල භාවයේ ස්ථීර කරන මාර්ගයක් නෙවෙයි නිවන් මාර්ගය. ඊට පස්සේ සිත තුල හටගන්නේ ධම්ම තුලින්ම ධම්ම බගින්න පුළුවන් නම් අන්න ඒකත් ධම්මේ ධම්මානුපස්සී විහෙරති. ඒකත් නිවන් මාර්ගය. තේරුණා? ඉස්සෙල්ලා හැබැයි මේකට යන්න ධම්මේ ධම්මානුපස්සී වෙන්න කලින් වේදනාවේ වේදනානුපස්සී වෙන්න කලින් කායේ කායනුපස්සී වෙන්න ඉගෙනගෙන ඒක සම්පූර්ණ කළ යුතුමයි. තේරුණානි? මගදී අනික් ඒවාට යන්න බෑ. ඔන්න ඔබට කියනවා කයෙන් කය බලනවා කියලා. මනසෙන් කය බලනකොට ලැබෙන්නේ මොකද්ද? ශාරීරිය මනසෙන් බලන්න ගිහිල්ලා විද්‍යාව හට ගන්නවා. වෛද්‍ය විද්‍යාව කියන්නේ එහෙම එකක්. එහෙනම් ඒකෙන් ලැබෙන්නේ දැනුම. එහෙම නැත්නම් තමන්ගේ දැක්ම සත්ව ස්වરૂපයේ දැක්මකින් බලන්න ගියොත් තමන්ගේ කය දිහා එතන බිහි වෙන්නේ තමන් වටිනා කෙනෙක් කියලාමයි. තේරෙනවද? ලස්සන කෙනෙක් කියලා.
උස කෙනෙක් කියලා, මිටි කෙනෙක් කියලා, ඔය වගේ දේවල් එනවා. ඒව අහක් කරන විදිය කයෙන් කය බැලීමයි. ඒක ලැබෙන කයෙන් කය බලන්න නිකන් හිතලා බෑ. හිතලා බලනකොට මනසෙන් කය. ඒකට ඒකායන ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය තමයි ඔය බුදුහාමුදුරුවෝ දීපු සතිපට්ඨාන කමඨහන පුරුදු වීම. කමඨහන පුරුදු වෙනකොට ඒක ලැබෙන ප්‍රතිඵලයක්. කමඨහන භාවනාව සාර්ථක වෙනකොට ප්‍රඥා ශික්ෂාව තුළ තියෙන එක කයෙන් කය බැලීමේ හැකියාව. ඒක පුරුදු වෙන්න. ඒක කමඨහන පුරුදු වෙන්න කයෙන් කය බලන හැටි අහලා ඉගෙන ගන්න බෑ. තේරුණානේ? මේ ඩිවිෂන් දීන්න පුළුවන් එකක් නෙමෙයි. ඒකින්ද භාවනාව පුහුණුවෙන් ලැබෙන ඵලයක්. ඒ ඵලයට යන්න. ඒක තමයි හත්. ඒක තේරෙන්න ඕනේ කයෙන් කය බලනවා කියන්නේ මොකක්ද කියලා. තව ගැටළු වුණොත් පස්සේ අපි අනිත් දවස්වල සාකච්ඡා කරමු. ඒකේ දෙවෙනි ප්‍රශ්නයක් අහනවා, සම්මා සමාධිය යනු කුමක්ද? මේ සමතහ විපස්සනා සමාධි අවස්ථා දෙකම ඇතුළත් වන්නේ නැහැ, කරුණාවෙන් පහදා දෙන්න මේ. සමතහ විපස්සනා සමාධි දෙකම මේකේ ඇතුළත්. කෙටියෙන් කියනවනම්. හැබැයි මේ සමාධිය කියන එක ඔයගොල්ලන්ගේ දැනුමින් ගන්න කිව්ව වරදිනවා මේක. සමාධිය කියන්නේ සිතක එකඟතාවය මනින ඒකකයක්. දැන් ඔය තියෙන ඒකක තියෙන්නේ දැන් බර මනින ඒකකයක් රාත්තල්. ඒ වගේ සිතේ එකඟතාවය මනින්න අනාදිමත් චාලයක භාවිතා කරපු ඒකකයක් තමයි සමාධිය. එතකොට දැන් සිතක් හටගන්න පුළුවන් තැන් තියෙනවා හයක්. දැන් මේකේ ඇහෙන් ඇති වෙන සිතක් එකඟ කරගත්තාම ලැබෙන ඵලයක් නැහැ. මේක ලැබෙන අමුතු ප්‍රතිඵලයක් නැහැ. ඇහෙන් ඇති වෙන සිත වල එකඟතාවය මැන්නා කියලා මිනිසෙකුට මොකව වෙලා නැහැ. කනෙනුත් නැහැ. දිවෙනුත් නැහැ. තේරෙන්නේ? දැන් ඇහෙන් පේන දෙයට එකඟතාවයක් ආව මොකද වෙන්නේ? ඈ? හදිසියම ඒව වෙනවා. අය අකරතැබ්බ වෙනවා. දැන් පාරදීහි මෙහෙම වුණොත් ඔයගොල්ලන්ට අමුතු ඒවා හම්බ වෙනවා. දැන් මොකෙක් හරි දකින්නවා. ඇහෙන් සමාධියක් ඇති වෙනවා. ඒ කියන්නේ බලා ඉන්නේ එකම රූපය ගැන දිගටම බලා ඉඳී දෙනවා. තේරුණානේ? ඕනනම් ලැබෙන ප්‍රතිඵලෙ මං කියන්න ඕනනම් ගිහින් බලන්න. එහෙම කවුරු හරි පාරේ යනකොට ඒ මූණ දිහාම බලා ඉන්න. මොකද ලැබෙන ප්‍රතිඵලය. ඒක එකඟතාවය. අනිමිණියයි මොකද යකෝ ඛණ්ඩ වගේ මන් දිහවලයි. මේ ඔය කොච්චර තමයි ලැබෙන ප්‍රතිඵලය. තේරෙනවද? ඔන්න ඇහි එකඟතාවය සමාධිය වැඩි වුණොත් වෙන දේ ඔයගොල්ලන්ට. තේරෙනවද? දැන් gedara minihe හොඳ චිත්‍රයක් දිහා ඔය ඇහෙන් සමාධිය ඇති වෙනවා. එතකොට මොකද වෙන්නේ? ඒක දිහාම කොච්චර හරි බලලා ඉන්නවා. ඕ ඒව අකරතැ ඔහොම වෙනවා අපේ ලක්කයට ඈ. නොවෙනවම නෙමෙයි. වුණොත් වෙන යහ මොකද්ද තියෙන ප්‍රතිඵලය? දැන් ඔයගොල්ලන්ගේ අපි හිතමු දැන් මහත්තයා කවුරු හරි ගෑණියෙක් දිහා කොච්චර හරි බලා ඉන්නවා. නෝනාට මොකද ඇති වෙන්නේ? නිවන. ඈ? බැනුම් අහන්න නෙමෙයි ඉන්නේ. දැන් එහෙම මොකක්වත් ලැබෙන්නේ නැහැ මේ ඇහි එකඟතාවය ආවා කියලා. ඒක මොකද වර්තමාන ඉන්ද්‍රිය. ඒක පිස්සුවක් වෙනවා. එහෙම වුණොත් කාට හරි මෙහෙ මන් දන්නේ කොහෙට කියනවද කියලා ලංකාවේ නා අංගොඩෙක් කියනවා. ඔන්න ඔක තමයි අවසාන. තේරුණානේ? ඔය කණේ එකඟතාවය ආවත් අංගොඩ තමයි හේදිනයි. කියන්නේ මෙහි මන් දන්නේ මොනවද තියෙන්නේ කියලා ඒ අය කියන දේ. තේරුණානේ? ඉතින් ඔය වා වැඩක් නැහැ. එතකොට මිනිසුන්ට මේ එකඟතාවයේ මැන්නක් වැඩක් නැහැ. මේ ඇහෙන් එන අරමුණේ එහෙම ඵල රහිතයි. සංසාර විමුක්තියක් තියා මොකක්වත් නෙමෙයි ඒක. දුකක් තව. නමුත්
මනෝ ඉන්ද්‍රියෙන් එන එකඟතාවය කියන එක පුහුණුවෙන් ලැබෙනවා ඵලයක්. තේරුණානේ? ඔන්න ඔකට සමාධිය. එතකොට මිනිස්සු අනාදිමත් කාලේ බුදුහාමුදුරුව පහළ වෙන්න ඕනේ නැහැ මේකට. බුදුහාමුදුරුව පහළ වුණත් එකයි නැතත් එකයි මනුෂ්‍ය ප්‍රජාව තුල දැන් හොයාගෙන තියෙනවා, අවබෝධයක් තියෙනවා, අධ්‍යක්ෂින් තියෙනවා. මනසේ එකඟතාවයේ වැඩි පුහුණු කරොත් දුක නැති තැන ලැබෙනවා කියලා. තාවකාලිකව දුක නැති තැන ලැබෙනවා. එතකොට එහෙනම් මනස එකඟතාවයේ මනින් දෙයක හොයාගන්න ඕනේ. කොච්චර මේක ඉස්සරහට ගියාද කියලා දැනගන්න. ඒ එන්නේ ඒකකය තමයි සමාධිය. තේරුණානේ? සමාධිය කියන්නේ එතකොට මනින් ඒකකය, සිතේ එකඟතාවය, මනෝ ඉන්ද්‍රියේ සමත කමඨහනක සිත පවත්වන්න පුළුවන්, එක දිගට පවත්වන්න පුළුවන් ස්වરૂපය මනින ඒකක ටිකක් තමයි මෙන්න මේවා. රූපාවචර පළවෙනි ධ්‍යානේ, දෙවෙනි ධ්‍යානේ, තුන්වෙනි ධ්‍යානේ, හතරවෙනි ධ්‍යානේ, ඔය විදිහට. ඊට වැඩිය ප්‍රබල එකඟතාවයක් තියෙන දැන් වල මනින ඒකක තමයි දැන් මෙන්න මේවා. අරූපාවචර පළවෙනි ධ්‍යානේ, අරූපාවචර දෙවෙනි ධ්‍යානේ, අරූපාවචර තුන්වෙනි ධ්‍යානේ, අරූපාවචර හතරවෙනි ධ්‍යානේ. ඕක බුදුහාමුදුරුවෝ හොයාගත්ත එකක් නෙවෙයි. ලෝකේ හැමදාම තියෙනවා. එතකොට සිතක ඇති වෙන එකඟතාවයේ මනින්ද ධ්‍යාන යොදාගෙන තියෙනවා. මේක බුදුහාමුදුරුවෝ යොදාගත්ත එකක් නෙවෙයි. ලෝකේ තියෙන එකක්. දැන් ඒ වගේ දැන් බුදුහාමුදුරුවෝ දැන් මේ සම්මා සමාධිය කියන එකේදී බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ අර ලෝකයා හොයාගත්තේ එකඟතාවයේ අගයමයි. සම්මා සමාධිය හැබැයි රූපාවචර ධ්‍යාන සම්මා සමාධිය කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ නැහැ. නමුත් නේ රූපාවචර අරූපාවචර සමාධි. රූපාවචර සමාධියට තියෙන පළවෙනි ධ්‍යානය, රූපාවචර පළවෙනි ධ්‍යානය, දෙවෙනි ධ්‍යානය, තුන්වෙනි ධ්‍යානය, හතරවෙනි ධ්‍යානය සම්මා සමාධි කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරා. ප්‍රශ්නේ තියෙන්නේ ධ්‍යාන ලැබෙන්නේ මොන ඉන්ද්‍රියෙන්ද? මනෝ ඉන්ද්‍රිය. තේරුණානේ? නමුත් බුදුහාමුදුරුවෝ නිවන් දකින්න වඩන්න කියන්නේ මනෝ ඉන්ද්‍රිය නෙමෙයි, කාය ඉන්ද්‍රියයි. ඒ රතිපට්ඨානේ තියෙන්නේ කාය ඉන්ද්‍රිය ගැන. එතකොට කාය ඉන්ද්‍රිය කියන්නේ කයෙන් ඇති වෙන සිතකත් අර ඉස්සර ආලාර කාලාම කිව්වේ එකඟකාම එනවා නම් කායික අරමුණක එතන සම්මා සමාධියයි. තේරෙනවනේ? දැන් සමත භාවනාවක් අරගෙන ඒ භාවනාව කරන්න උත්සාහ කිරීම තුළින් සම්මා සමාධිය ලැබෙනවා. නමුත් සම්මා සතිය ලැබෙන්නේ. සම්මා සතිය ලැබෙනවා කයෙන් එන අරමුණක අර රූපාවචර පළවෙනි ධ්‍යානයේ තියෙන අගේට සමාන සිතේ එකඟතාවයක් එනකන් ඒ කමටහන වැඩි ඉන්නේ. ඔයගොල්ලන්ටත් එනවා. එහෙනම් ඔය සක්මණෙන් කවදා හරි අර රූපාවචර ධ්‍යානයක තියෙන අගේට සමාන ඒ සිත තුල එකඟකම කමටහන තුල ආන්න එක සම්මා සමාධිය. ඒක සම්මා සමාධිය. තේරුණානේ? එහෙනම් සම්මා සමාධිය ලැබෙන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් සමත භාවනා ගැනීමෙන් ලැබෙනවා. අනික මොකක්ද? සතිපට්ඨාන කමඨහන ගැනීමෙන් ලැබෙනවා. තේරුණානේ? සම්මා සමාධිය සමත භාවනාවකින් ලැබෙනකොට සම්මා සතිය නෑ. සතිපට්ඨාන කමඨහනකින් සම්මා සමාධිය ලැබෙනකොට තියෙනවා සම්මා සතිය. තේරුණානේ? දැන් සම්මා සතියයි සම්මා සමාධියයි තියෙන තැන තියෙන නිවනයි. සම්මා සතිය නැතුව සම්මා සමාධිය තියෙන තැන තියෙන්නේ රූපාවචර මානසික තත්ත්වයයි කාමාවචර නෙමෙයි. ওই දෙක දෙක. ඉතින් ඒක දැනගෙන ඉන්න ඕනේ. නැත්නම් මේව පරලෝකන අර පොත් ජුල්ල වගේ පඬිත ගමට ධ්‍යාන වඩන්න ඕනේ නිවන් දකින්න කියලා අර පොත් පෙරලනවා. තේරෙනවද? මේකත් නේ අපිට දාපු පොතක් දන්නේ නැහැ. පොච්චාරයන් ඉන්න බෑ ඔය පෙරලන්න. තේරුණානේ? නැතු සම්මා සමාධිය කියන්නේ ඒක කියන්නේ මෙහෙම හිතන්න. තව උදාහරණයක් මම කියන්න. දැන් බරමණින්ද යොදා ගන්නවා රාත්තල. තේරුණානේ?
නැමේ මේ ඕස්ට්‍රේලියාවට වුණන් ඔස්ට්‍රේලියාව හොයාගත්ත කවු හොයාගත්ත මිනි ආවිමකටද ඕනකම තිබුණා හොයාගන්ඩ ගල් අඟුරු නිදි ඒකට තමයි මිහි ආවේ නැතුව එන මොකටවත් ආවේ නැහැ. එතකොට ගල් අඟුරු හම්බ වුණා. ඒකට සතුටු වුණා. දැන් ගල් අඟුරු මයින්නේ මොනවෙන්ද? තාත්තල්. එතකොට ගල් අඟුරු තාත්තල් වලින් මැන්නේ. තේරුණානේ? ඔහොම ඉන්නකොට රත්තරන් හම්බ වුණා. රත්තරන් මනින්නේ මොනවෙන්ද? නැහැ. දැන් ගල් අඟුරු ඕල්ට වැඩිය වටිනව රත්තරන්. ආවේ ගල් අඟුරු හොයාගෙන. ගල් අඟුරු හොයනකොට හම්බ වුණා රත්තරන් අහම්බෙන්. එතකන් රත්තරන් හම්බුන්නේ නැහැ නේ. ඉතිහාසයේ තියෙන එහෙමයි. එතකොට ගල් අඟුරු මැන්නේ රත්තරන් වලින්. රත්තරන් මැන්නේ. එතකොට තිබ්බේ ඒකකේ මොකද්ද? රත්තරන්මයි. හැබැයි වටින්නේ ගල් අඟුරු රාත්තරද රත්තරන් රාත්තරද? ඈ වටින්නේ මොකද්ද? රත්තරන් රාත්තරද? තේරෙනවනේ. එහෙනම් ආලාර කාලාමත් එකඟතාවයේ මැන්නා සමාධියකි. සමාධිය කියන්නේ ඒක තමයි මන්නේ ඒකගේ රාත්තරල් වගේ එක. හැබැයි මැන්න කොහේ එකඟතාවයේ? මනෝ ඉන්ද්‍රිය එකඟතාවය. බෝධිසත්වය බුදි වෙලා ඊට වැඩිය ඒක නිකන් ගල් අඟුරු වගේ එකක්. තේරෙනානේ? රත්තරන් වගේ දෙයක් හොයාගත්ත තව. මෙච්චර කල් හොයාගත්තේ නෑ කායේ එකඟතාවය මනින්ද. කාය ඉන්ද්‍රියෙන් කයෙන් එන අරමුණක. ඒකෙත් ඇති වෙන්නේ සිතා. ඒකේ ඒ සිතේ තුල ඇති එකඟතාවය මනින්නක් තියෙන්නේ රත්තරන්ම නේද එන. ඈ ඔන්නෝක තමයි මෙතන වෙන්නේ. ඉතින් අර මොකවත් දන්නේ නැතුව පොත් කියවපු අය විභාග පාස් වෙන ධර්මයේ ඉගෙනගෙන තාතික ගත්තේ අය ධ්‍යාන නැතුව නිවන නැහැ. ඇත්ත. ඉතින් ධ්‍යාන නැතුව නිවන නැහැ. තේරුණා. ඉතින් පන්නේ යනක ධ්‍යාන වඩ බුද්ධ වචනේ පිළිගන්න. තේරුණා. මේක අඩු ගන්න මේ සමාධියේ ඒකකයක් කියලා පිළිගන්න. මේක කයටත් එකයි සිතට කයෙන් එන අරමුණටත් එකයි සමාධිය. ඒ වගේම මනසෙන් එන අරමුණටත් එකයි. තේනවනේ? නිවන් දකින්න නම් කයෙන් එන අරමුණක අර ආලාර කාලාම ගත්තා වගේ එකඟතාවයක් ගන්න ඕනේ. එතන නිවන තියෙනවා. ඒක ගන්න නම් සතිපට්ඨානෙ වඩන්න. ඒකින්ද නිවන් මාර්ගය තියෙන්නේ. ඒකායන මාර්ගයේ නිවන් දකින්න ඒකායන මාර්ගයේ සතර සතිපට්ඨානෙ වැඩිමයි කියලා බුද්ධ දේශනා. තේරුණා. මෙතන බටලව ගන්න එපා. මේ ඒකකයක් මේ සමාධිය කියන්නේ. මේක ඕන ඉන්ද්‍රියකට හරි. නමුත් චක්කු ඉන්ද්‍රියකට මේක වැඩලා පිස්සු හැදෙන එක විතරයි වෙන්නේ. මොකවල් පළක් නැහැ කාටවත්. තේරුණා. ඛණ්ඩ වගේ බලා හිටියට නිවනක් නැහැ කාටවත්. තේරුණා. එහෙම නිවනක් ලැබෙන්නේ නැහැ. නමුත් කයෙන් එන අරමුණ වල මේ එකඟතාවය ගත්තොත් එතන නිවන් මාර්ගයේ විවුර්ත වෙනවා. කයෙන් කය බලන්න පුළුවන් වෙනවා. ඒක තමයි තියෙන ප්‍රතිඵලය. දැන් තේරෙන්න ඇති වෙනවා සම්මා සමාධිය යන මොකද්ද කියලා. බොරු ඒව තමන්ගේ තියෙන දැනුමින් ගන්න ඒවා ධර්මානුකූලව නෑ. ඒ තමන් හදාගත්තේ බොරු. තේරෙනවානේ? ඒවා එක්ක මේ සීල සමාධි ප්‍රඥා සම්බන්ධයක් නෑ. ඒකින්ද ධර්මානුකූලව ඉගෙන ගන්න මහන්සි වෙන්න වෙනවා. මේක නම් කට්ටඩියකින් හරි කපුවකින් අහන්න ඕන ප්‍රශ්නයක්. මොකද මෙන්න එහෙම එකක් අහලා ගර්මණී අවස්ථාවේ මෑණිවරුන්ගේ දොළ දුක සංසඳීම සඳහා සත්ත්ව සත්ත්ව මාංශදීම් ප්‍රාණගත අකුසලයට හේතු වෙනවාද? සත්ව මාංශ එහෙනම්
මේක ලියන්න ඕනේ ඇත්තටම මේ මේ එක දෙයක් පැහැදිලි මෑණි කෙනෙක් නෙමෙයි ලියලා තියෙන්නේ. දැන් මේ ප්‍රශ්නේ වැහනේ මෑණි කෙනෙකුට මොකද දොළදුක හැදෙන්නේ උපාසක අම්මලාටනේ උපාසක මහත්තුරුන්ට දොළදුක හැදුනොත් විනාසයිනේ. දැන් ප්‍රශ්නේ ලියලා තියෙන්නේ එතකොට දොළදුක හැදෙන කෙනෙක්ද දොළදුක දිහා බලා හිටපු කෙනෙක්ද? දැන් දොළදුක හදපු කෙනෙක් ලියලා නැහැ මේක. දොළදුක හදවපු කෙනෙක් ලියලා තියෙනවා. තේරුණනේ? දැන් ප්‍රශ්නේ දිමු. හොයන්න එපා මුලට යනවා යන්න ඕනේ. තේරුණනේ? දැන් ප්‍රශ්නේ දිහෙන්නේ දොළදුකට නෙවෙයි. තව මිනිහෙක් කියනවා මට හරක් මස් ටිකක් කන්න දෙන්න. එයා ඉන්නවා. ඉතින් ඔය කඩෙන් ගිහිල්ලා මස් දෙනවා කඩේ ගෙනල්ලා දෙනවා ගන්න. ඕක ප්‍රාණඝාතයේ අකුසලයට ඈත් වෙනවද? ඈ? දැන් දොළ දුක්කාරයන්ට නෙමෙයි නිකන් මම මේ කියන්නේ වෙන වෙන මේ නිකන් තව තමන්ගේ යාළුවෙක් ඉන්නවා මොනවාරි මට ගෙනත් දෙන්නකෝ හාල් මැස්සෝ ටිකක් උයලා දෙන්නකෝ. ඉතින් කඩෙන් හාල් මැස්සෝ ගෙනල්ලා උයලා දෙනවා. එනකොට දැන් සත්ව ඝාතනයක් තියද එතන අකුසලයක් සිදු වෙනවද? ඈ? මේකවත් දන්නේ නැත්නම් ඉතින් මේ නිවන් දකින්නේ කොහොමද? මේවත් දන්නේ නැති මිනිහට මොන නිවනක්ද? ඉස්සෙල්ලා දැනගන්න මේ ප්‍රාණඝාතයක් කියන්නේ මොකද්ද කියලා. නිකන් දොළ දුක් හදා නිකන් වයස ගියාට වැඩක් නැහැ නේ කාටවත්. තේරුමන්නේ ඊට වැඩි මේ මනුස්සයාගේ ගුණ ධර්ම දිනවා. ප්‍රාණඝාතය කොහොමද බුදුහාඳුරෝ හඳුන්වන්නේ? දැන් කොහේ හරි දැන් මැරිච්ච සතෙක් ඉන්නවා උගේ මස් කෑමට ප්‍රාණඝාතයද? නෑ. තේරුණනේ? තමන් විසින් හිතලා තමන්ගේ චේතනාවෙන් සතෙක් කියලා දැරලා ඌ මරවොත් ප්‍රාණඝාතය. තේරුණනේ? ඔබ දොළ දුකට ගත් එකයි නිකන් දුකටත් එකයි. තේරුණනේ? නැතුව මේක ධර්මයේ දොළ දුකට අමුතු ධර්මයකුයි නිකන් දුකට තව ධර්මයකුයි වෙන්න බෑ. තේරුණනේ? ඒවා දැනගෙන ඉන්න ඕනේ. ඒවා දන්නේ නැතිව තමයි මෙහෙම ප්‍රශ්න කියන්නේ. ඒ කියන්නේ මේ පන්සිල් කැඩෙන අවස්ථා දැනගන්න. නැතුව නිකන් කැඩෙන්නේ නෑ මේක. තේරුණනේ? දැන් බොරු මත හදන්න බෑ කාටවත්. ඉතින් තමන්ගේ චේතනාවක් නැත්නම් සතුන් මරන්න මෙතන පන්සිල් කඩන්න බෑ. කැඩෙන්නේ නෑ. තේරුණනේ? හැබැයි ඊට පහළක අකුසල් වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මෙහෙම වෙන්න පුළුවන්. අපි මස් කන හින්දානේ අරුම් මරන්නේ. තේරුණනේ? ඒක ඉතින් ඒක හිතනවා. ඒක එහෙම හිතුවට සතුන් මැරීමේ අකුසලිය වෙනවද? නෑ. එහෙම හිතන එකෙන් හැබැයි ව්‍යාපාදයේ කියන අකුසලිය වෙනවා. තේරුණනේ? ඒක පස්පව් නෙවෙයි. ඒක සංකල්පීය අකුසලිය. එහෙම ඒ මත හැදුවොත් එහෙම වෙනවා. නැතු මෙතන එහෙම වෙනසක් නැහැ. ඒ හින්දා මේ වගේ ඒවා එච්චර හිතන්න එපා. මේවා නෙවෙයි ප්‍රශ්න. තේරුණාද? නිවන් මාර්ගයේ ප්‍රශ්න මේවා නෙවෙයි. මේට වැඩි ප්‍රශ්න තියෙනවා. ඔයගොල්ලෝ හොයන්නේ සත්තු මරණයේ අකුසලයේ නෙවෙයි, සබ්බව අපසකරණම් වෙන්නේ කොහොමද කියලා. තේරුණා? කුසල සුප සම්පදා වෙන්නේ කොහොමද කියලා, සචිත්ත පරියෝධපණං වෙන්නේ කොහොමද කියලා. ඒක කරවත් නිවන් මාර්ගයේ විරුද්ධ වෙනවා. ඒකට මහන්සි වෙන්න. ඒක තමයි හරි ක්‍රමය. ලියලා තියෙන නම් මෙච්චර රත්න මොනවා හරි තව අහන්න තියෙනවද? මොකද්ද සක්මන් භාවනාවේදී
නෑ ප්‍රශ්න මේකනේ දැන් ආනාපාන සති භාවනාව කිරීමේදී ඒ වගේ සක්ම භාවනාව කිරීමේදී ඊර්තිපාද වැඩිීමේ වෙනසක් තියෙද කියලා දහන්නේ. එහෙම වෙනසක් කියන්න බෑ. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. හැබැයි ඔය කවුරු හරි දෙක තුනක් එකට කරන එකෙන් නම් ඊර්තිය කියන්නේ මොකක්ද? දැන් ඊර්තිපාද වැඩෙනවා කියන එකත් භාව ඔය දැන් බෝධිපාක්ෂික ධර්මවලින් දීනේ අපි මම පස්සේ විස්තර කරන්නම්. පහු කාලේ ඉන්නවා මොකද්ද කියලා ඒක. හැබැයි ওই වගේ විස්තරයක් කරන්න බෑ. ওই ප්‍රශ්නේ වෙන එකක්. දැන් අපි හිතමු කාලයක් මේ මිනිස්සේ දැන් ඔය ඉඳගෙනම ඉන්නවා. දැන් ඔය රැකියාවට ගියාම පුටු උඩ ඉඳගෙන ඉන්නවා. තේරෙනවනේ? දැන් ඉස්සෙල්ලාම ඉඳ වැඩි එක තැන පය දෙක තුනක් ඉඳගත්තේ නැති කෙනෙකුට මුලින්ම රැකියාවකට ගිහින් සීට් එකක ඉඳගෙන ඉන්න එක පහසුවක්ද අපහසුවක්ද? ඈ අපහසුව. මොකද අපහසුව? එච්චර කාලෙ ඉඳගෙන නැහැ. දැන් මිනිස්සේ මොනවා හරි සංසාරගත මිනිස්සෙක් වෙන්න පුළුවන්, දැන් අනික් සතෙක් වෙන්න පුළුවන්, මොනවා හරි කරන වැඩකට කියන ඊර්තිය. දැන්වනේ දැන් ඉඳගෙන ඉන්න එක ඔයගොල්ලෝ ඉඳගෙන ඉන්න එක ඊර්තිය. මේ භාවනාවේ ඊර්තිය හොයන්න එපා, දෛනික ජීවිතයේ ඊර්තිය හොයන්න. දැන් ඉඳගෙන ඉන්න එක ඊර්තිය. තේරුණානේ? හැබැයි මේ ඊර්තියක් වෙන්නේ මහ පොළවේ ගලක් තියෙන එක. ඒක ඊර්තියක් නෙමෙයි. මොකද සතේ පුජ්‍යලේ කරන දෙයක් වෙන්න ඕනේ ඊර්තිය වෙන්නේ. එහෙනම් මිනිහෙක් ඉඳගෙන ඉන්න එක ඊර්තිය. එතකොට වැඩි වෙලා ඉඳගෙන ඉඳ ඒ ඉඳගෙන ඉඳීමේ ඊර්තිපාද හතර දිනු වෙන්න ඕනේ. තේරුණානේ? දැන් ඉඳගෙන ඉන්න එක ඊර්තියක් නම් ඉඳගෙන ඉන්න එකටත් තියෙනවා ඊර්තිපාද හතරක්. ඕනම ඊර්තියක පාද හතරක් කොටස් හතරක් තියෙනවා. ඒ හතර එකතු වුනේ නැත්නම් ඒ ඊර්තිය තියෙන්න බෑ. ඒ තාට ඒ ඊර්තිය කරන්න බෑ. දැන් ඉඳගෙන ඉන්න එකට ඉර්ධිය නම් ඉඳගෙන ඉන්න එක සාර්ථක වෙන්න වැඩි වෙලා ඉඳගෙන ඉන්න මෙන්න මේ ගුණ තියෙන්න ඕනේ. ඉඳගෙන ඉන්න එකට ඉඳගෙන ඉන්න කැමැත්තක් තියෙන්න ඕනේ. කැමැත්ත නැත්නම් ඉඳගෙන ඉන්න බෑ. තේරෙනවද? පළවෙනි ඉර්ධිපාදේ මොකද්ද? ඕනේ එකට ඡන්ද. එතකොට ඉඳගෙන ඉඳගෙන ඉන්නීම කියන එක ඉර්ධියක් නම් ඉඳගෙන ඉන්න කැමැත්තක් තියෙන්න ඕනේ. ඊට පස්සේ දැන් ඉඳගෙන ඉඳීමේ ඉන්නකොට මේ ඉඳගත්තේ ගැන සිත යදිලා තියෙන්න ඕනේ. තේරෙනවද? නැත්නම් මාකට් එකේ ඉඳ තියාගෙන ඉඳගෙන ඉන්න බෑ. තේරෙනවද? ගෙදර ගැන හිත හිතා ඉඳගෙන ඉන්න බෑ වැඩි වෙලා. නැගිටලා යන්න හිතෙනවා ගෙදෙට්ට. තේනම් ඉඳගෙන ඉන්න කාර්තව්‍යයට තමන්ගේ සිතේ යමු වෙලා තියෙන්න ඕනේ. එහෙනම් දෙවෙනි ඉර්ධිපාදයේ චිත්ත ඉර්ධිපාදය. තේරුණානේ? දැන් තුන්වෙනි එක ඉඳගෙන ඉඳීමේ ඉර්ධියට ඕනේ ඉර්ධිපාදයේ තුන්වෙනි ඉර්ධිපාදය තමයි වීර්යය. ඒ කියන්නේ ඉඳගෙන ඉන්න එකට ඉඳගෙන ඉන්න පුළුවන් කාය ශක්තියක් තියෙන්න ඕනේ. තේරුණානේ? ඒක නැත්නම් ඉඳගෙන ඉන්න බෑනේ. ඔය හුඟක් අය ඉඳ ගන්න බැරි වෙලා තියෙන වයසට යනකොට මොකද? ඔය තුන්වෙනි ඉර්ධිපාදය නැති වෙලා ඉඳගෙන ඉන්න දුර්වල වෙලා වීර්යය නැහැ. ඊළඟට තව එකක් වෙන්න ඕනේ ඉඳගෙන ඉඳීම සාර්ථක වෙන්න. වීමන්ත වීමන්ත ගැනගත් වීමන්ත කියන්නේ පෙර ඉඳගෙන ඉඳීමේ පුරුද්දක් තියෙනවා. තේරෙන්නේ? දැන් ඊයේත් ඉඳගෙන හිටියගෙනාට අද ඉඳගෙන ඉන්න ලේසි. ඒකට ඔහොමම පෙර හුරුවක් තියෙන එකට කියනවා වීමන්සා. නැතු මේ වෙන මොකක්වත් නැහැ මෙතන. තේරෙනවනේ? එක පාට ඉපදුනේ හැදී ඉඳ ගන්න බෑ ළමයෙකුට. තේරෙනවනේ? දැන් ඔන්න ඔය විදිහට එතකොට සංසාරගත ඕනම තත්වයකට එක එක ඊර්ති පාන්න පුළුවන්. ඔය ඉඳගෙන ඉඳීම මිනිස්සෙක ඊර්තියක්. හිටගෙන ඉඳීම ඊර්තියක්. ඇවිදීමක් ඊර්තියක්. මොකද ඒක පුරුදු වෙන්න ඕනේ. පුරුද්ද වැඩි වෙන්න වීමංසාව වැඩි වෙනවා. තේරුණානේ? කැමැත්ත නැත්නම් ඉඳගෙන ඉන්න බෑ. ඒකටම සිත යදුන් නැත්නම් ඉඳගෙන ඉන්න බෑ. දැන් බණ අහන්න එකටම යොමු වෙච්ච සිතක් නැත්නම් ඉඳගෙන බණ අහන්න බෑ. තේරුණානේ? දැන් එතකොට
මේ බණහනය ඇහිම සම්බන්ධෝ ඉන්දගනීගීම සම්බන්ධෝ ඒගොල්ලන්ට ඉර්දිපාද දියුණුද නැද්ද? දියුණුයි. ඉස්සරට වැඩි දියුණු. ඔබ දැන් පොඩි කාලේ දිමුණද ඔහොම එක? පොඩිම කාලේ ඔය විදිහට ඉඳගෙන මෙච්චර වෙලා බණ අහන්න පුළුවන්ද? බෑ නේද? එතකොට වීමංසා අඩුයි, ඡන්දේ අඩුයි. ඒව දැන් වැඩි වෙලා. එහෙනම් බණ ඇහිීමේ ඉර්ධිපාද දියුණු වෙලා තියෙනවා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ සක්මන් භාවනාවේ වඩනකොට ඉර්ධිපාද වැඩියෙන් දියුණු වෙනවද නැත්නම් ආනාපානයේදී ඉර්ධිපාද වලට වෙනසක් තියෙද? මෙහෙම වෙනසක් නෑ. ඒ භාවනා සක්මන් භාවනාවට අවශ්‍ය ඉර්ධිපාද අතර නෙමෙයි ආනාපානයට. මේක ඉර්ධි දෙකක්. තේරුණාද? හැබැයි මේකේ අවසානයේ මෙහෙම දෙයක් වෙන්න ඕනේ. අපිට ඕනේ ඉර්ධිය සක්මන් භාවනාවෙනුත් ඕනේ ඉර්ධියයි ඇවිදීමම නෙමෙයි. ඇවිදීමම නෙමෙයි ඉර්ධිය. සක්මන් භාවනාව පුරුදු වුණා ලැබෙන්න ඕනේ හොඳම ඉර්ධිය තමයි කයෙන් කය තේරෙන එක. තේරුණාද? දැන් ආනාපානේ හරියට කරත් ලැබෙන්න ඕනේ ඵලයේ ඉඳගෙන ඉඳලා ලකුණු ගන්න එක හො නෙමෙයි. ඒ උපාසකම්මල ඒවත් හදා ගන්නවා. මම පැය 3ක් එක තැන ඉඳගෙන ඉන්නවා. ගල වගේ තියෙනවා. ඒ මොන ඉර්ධියද? ඒක ගන්න පුළුවන් මොකටද? ඒ වගේ ඉර්ධි තියෙන්නේ කාටද? අර ඉන්න මේ පන්සල් වල මේ අර යට රූප ඇදලා අමුතු බ්‍රාහ්මණ රූප වාමන රූප කියල අන්නේ ඉර්ධියව. ඒකෙන් ලකුණු ගන්න. මම පැය 3 ඉන්නවා මේ දැන් කියන්නේ අය කොහොමද? මුළු බිස්බෙන් නොලම නෑ පැය 3ක් ඉඳ ගන්න මං වගේ ඉඳගෙන ඉන්න පුළුවන් කියන්නේ. තේරුණානේ? මොකද මේ ඉර්ධි දන්නේ. ඒගොල්ලන්ට හිතේ නිවනක් ඉඳගත්තම නිවන ලැබෙනවා කියන. තේරුණානේ? ඔයගේ මනස් ගන්න හිතේ. දැන් ඉඳගෙන භාවනා කරාත් සක්මන් කරාත් මේ ඔක්කොම සතිපට්ඨාන සූත්‍රයේ තියෙන එකින් එකට වෙනස් කමටහන්. තේරුණානේ? ඔය කමටහන් වලින් එක දොරටුවක් විවෘත වෙන්න ඕනේ. ඔන්න ඔතනයි ඊර්ධි තියෙන්නේ. බෝධිපාක්ෂික ඊර්ධි තියෙන්නේ සක්මන ඇවිදින එක තුලත් නෙමෙයි, ඉඳගෙන ඉන්න එක තුලත් නෙමෙයි, කයෙන් කය තේරීම තුලයි. තේරුණානේ? එහෙනම් සක්මණෙන් කයෙන් කය තේරෙනවා. ඒ කයේ ධාතුගුණ ප්‍රකට වෙච්චී අවස්ථාවක් තියද එයාට ඒක බහුලීකට වුණා වෙන්නේ ඒ ඉර්ධිය අනිත් ඉරියව් වලටත් හුරු වෙනවා. ඕක නොදන්නේ අය මේක සට්ටු මාරුවට බොරු කර කර යනවා. තේරුණානේ? නැතුව මේකේ ඉඳගත් එකේ හපංකම ගොත් නෑ, රක්මං කරපු එකේ හපංකම ගොත් නෑ. ඒ දෙකෙන් ඒකෙන් ගත්තේ ප්‍රතිඵලයේ තියෙන්නේ බෝධිපාක්ෂික ධර්ම. තේරුණානේ? දැන් මේ දෙකට රණ්ඩු වීම එහෙනම් බොරුවක් නේද? ඉතින් ඒවට අහු වෙන්න එපා. ඒවා ගැන හිතන්න එපා. ඒකයි තියෙන්නේ. අපි බෝධිපාක්ෂික ධර්ම ලබන සතියේදී වෙලාව හම්බුනොත් කියා දෙනවා වෙනම. එතකොට තේරුම් ගන්න ඕනේ තමන් කරන බෝධිපාක්ෂික ධර්ම මොන කමඨහණෙන් වුණත් සමත කමඨහණෙන් එක බෝධිපාක්ෂික ධර්මයක් පව වැඩින්නේ නැහැ. සතිපට්ඨාන කමඨහණ වල විතරයි මේ බෝධිපාක්ෂික ධර්ම එකක් හරි තියෙන්නේ. ඉතින් ඒක තුලින් තමන් කරන භාවනාව තුලින් එක්ක සක්මන වෙන්න පුළුවන්. නැත්නම් ඉඳගෙන කරන එකක් වෙන්න පුළුවන්. ඒ එකකින් තමන්ගේ බෝධිපාක්ෂික ධර්ම වැඩෙනවද නැද්ද කියලා තීන්දු කරන්න ඉගෙන ගන්න ඕනේ. දෙකයි එකයි හම් වේලා. ගැටලු නැත්නම් වෙන මොන හරි දිනනෝ නම් අපි පුළුවන් තව සාකච්ඡා කරන්න. ඔයගොල්ලෝ ප්‍රායෝගික ගැටලු හුඟක් අහනවා නම් ගොඩක් හොඳයි. මොකද අනිකයටත් හොඳව වෙනවා, තමන්ගේ භාවනාවත් දියුණු වෙනවා. එහෙමනම් මේ අපි දැනට අද දවසට මේ කරන සාකච්ඡාව ධර්ම සාකච්ඡාව අවසන් කරනවා. ඒකම ඊළඟට 3ට දැන් 2යි 3යි කාලට මෙතෙන්ට නැවත එන්න. ඒතකොට අවශ්‍ය කරන ධර්ම කරුණු
පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන. එතන ප්‍රශ්න සාකච්ඡාවක් නෙමෙයි, ඔයගොල්ලන්ගේ භාවනාවට උදව් වෙන ධර්ම කරුණු ටිකක් තමයි පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙමනම් හැමදෙනාටම තෙරුවන් සරණයි. වැඩමවාදාල හාමුදුරන් වහන්සේලාටත් ස්තුතිවන්ත වෙනවා. දැන් මෙතනින් පස්සේ ගිලම්පස ගන්නවන අරගෙන ගත්තත් චමන්නේ නැත්තත් චමන්නේ, සක්මන් භාවනාව හෝ ඉඳගෙන භාවනාව කැමති විදිහට කරන්න උත්සාහ ගන්න. සක්මන් භාවනා කරනවා නම් හොඳයි. මොනවා හරි අර අලුතෙන් ආපු භාවනා කරලන්න නැතුව දීප දෙනෙක් අර පොත් එහෙම ගත්තා, එයාගේ ගැටලුවක් තියෙනවනේ, ඒකින් කතා කරන්න මං ඉන්නවා ටික වෙලා. හොඳයි, හැමදැනට උදේ තෙරුවන් සරණයි.